හොඳයි. SOP sum of product සහ product of sum POS ඉතා වැදගත් පාඩම් දෙකක් නිසා මම ඔයගලන්ට තව උදාහරණයක් ගත්තා SOP සහ POS වඩා හොඳින් තේරුම් ගන්න. අපි ඉස්සෙල්ලම sum of product හැටියට මේකේ පරිපතේ එහෙම නැත්නම් ප්‍රකාශනය ගන්න බලමු. ඊට පස්සේ අපි product of sum of product කරාට පස්සේ product of sum හැටියට ප්‍රකාශනය ගමු. හරි. ඉස්සෙල්ලම බලමු sum of product SOP. හරි. SOP ක්‍රමයට කොහොමද ගන්න කියලා. right. SOP ක්‍රමයට ගන්නකොට අපි දන්නවා අපි සලකන්නේ පරිපතේ එක තියෙන අවස්ථාවන් ප්‍රමණයි. true වෙන අවස්ථාවන් පමණයි. එතකොට අපි ඒව ලියනවා ගුණිතයක් හැටියට. ඒතර මට මෙතන ලිව්ව හැකි අපිට පළවෙනියටම එන output එක මෙන්න මේක true වෙන එක. එතකොට A bar B C කියලා. හරි? A bar B C. ඊළඟට අපිට ලිව්ව හැකි මෙන්න මේක A B bar C. හරි? A B bar C. ඊට පස්සේ අපිට ලිව්ව හැකි මේක A B C bar A B C bar. ඊට පස්සේ අපිට අන්තිමට ලිව්ව හැකි මේක A B C. හරි? ඔක්කොම true. ඊට පස්සේ අපිට තියෙන්නේ මේකේ ප්‍රකාශනය ගොඩනගන්න. ප්‍රකාශනය වෙන්නේ ඇත්තටම මේ ඔක්කොම දැන් අපි එකතුවක් හැටියට ලියන්න ඕනේ. sum of product. product වල ගුණිතයන්ගේ එකතුවන්නේ. එහෙනම් A bar BC ධන AB bar C ධන ABC bar ධන ABC. හරි? ඔන්න ඔය ආකාරයට. එතකොට ඔන්නක තමයි අපේ උත්තරය වෙන්නේ. දැන් අපි ඔකට සර්කිට් එක අඳිනවා නම් අතරම හරිම ලේසි. අපි කොකටත් ලේසි වෙන්න අපි ABC කියලා ඉන්පුට් තුනක් වෙනම ගමු. එතකොට අපිට අඳින්න ඕනේ ඉරි කැලි ප්‍රමාණය අඩු වෙනවා. complexity එක අඩු වෙනවා. right. A bar BC හදා ගන්න නම් මම ගන්නවා AND gate එකක් අරගෙන A bar නිසා මම මෙයාව NOT gate එකක් කරහා යවනවා. ඊට පස්සේ B එනවා. ඊට පස්සේ C එනවා. right. එතකොට මෙතනින් එනවා මගේ output එක. ඊළඟට එන්නේ A B bar C. ඒකටත් මම ගන්නම් තවත් AND gate එකක්. ඒකටත් A ඊට පස්සේ B bar මෙතන බා එන්න මම not එකක් දැම්මා. ඊට පස්සේ C. මගේ රූප සටහන එච්චර පැහැදිලි නැතුව ඇති. මේක කම්පියුටර් එකක් අඳින්න අමාරුයි. ඊළඟ එක A ඊට පස්සේ B ඊට පස්සේ C bar. right. not එකක් දාලා දැම්මා. ඊළඟට මම ගන්නවා තව logic gate එකක් AND gate එකක්. ඒකේ යවනවා A B C ව. හරි? A B C. එතකොට ඔය ටික ඔක්කොම මගේ output. අන්තිමට ඔය ටික ඔක්කොම එකතු කරන්න ඕන නිසා මම ලොකු OR gate එකක් ඇඳලා හරි ඒකෙන් ඔය ඔක්කොම output ටික මම මේ වගේ ආපු output ඔක්කොම මම input හැටියට OR gate එකට ලබා දෙනවා. මෙන්න මේ වගේ. හරි? එතකොට මෙන්න මගේ circuit එක. ඕකෙන් එන්නේ මෙන්න මේ output එක. හරි? එතකොට ඔය වගේ තමයි logic circuit හදන්නේ SOP ක්‍රමයට. POS ක්‍රමයට හදන එක මම ඔයගොල්ලන්ට බාර කරනවා. ඇත්තටම මේක එච්චර අමාරුවක් නැහැ. POS ක්‍රමයට මට හදන්න පුළුවන්. නමුත් මෙතන මට ඇත්තටම ඉඩ නැහැ POS ක්‍රමයට හදන්න. හරි? ඔයගොල්ලෝ හදලා ඔයගොල්ලන්ට ප්‍රශ්නයක් තියෙනවා නම් මට ඊමේල් එකක් එවන්න. මෙන්න මේ ඊමේල් එක pythonsinhala@gmail.com. රූප සටහනක් ඔයගොල්ලෝ කොලේක ලියලා ඒකේ ෆොටෝ එකක් ගහලා මට එවන්න. ඒක හරිද කියලා බලන්න. එතකොට මම ඒකේ හරි වැරදි හදන්නම්. වැරද්දක් තියෙනවා නම් මම ඒක නිවැරදි කරන්නම්. right.